හරි යාළුවනේ ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ අපේ YouTube channel එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක. මම අද කියලා දෙන්නේ ඔයාලට කොහොමද MEmu player එකකින් එහෙම නැත්නම් game player එකක් යොදාගෙන Free Fire එහෙම නැත්නම් COD වගේ ඕනම game එකක් ලේසියෙන්ම play කරන්නේ කොහොමද කියලා. හරි. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම මම Google Chrome එක open කරගන්නවා. මේකේ මම MEmu player කියලා තමයි type කරගන්නේ. ඔයාලට මම link එක දාන්නම් description එකේ. ඔයාලා ඒකෙත් ගියාට පස්සේ මේ තියෙන උඩම website එකට තමයි log වෙන්න ඕන. පල්ලෙහා තව ඒවා තියෙනවා. ඒ ගැන හිතන්න එපා. මුලින්ම තියෙන website එකට log වෙන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. app වර්ග තියෙනවා ගොඩක්. අපි බලමු. හරි වෙබ්සයිට් එක මෙහෙම තමයි තියෙන්නේ. හරි අපි ඒක දැන් ඩවුන්ලෝඩ් කරගමු. මම මේ තියෙන්නේ game Free Fire Call of Duty ඕන එකක් ඔයාලා ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් මෙතනින්. හරි අපි ඩවුන්ලෝඩ් කරගමු. මේක පුළුවන් අපිට online download කරගන්න පුළුවන්. offline install කියන එක තමයි මම උනට ඔයාලට recommend කරන්නේ. මොකද ඒක ඔයාලට වෙන අපහසුතා අවම කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. හරි දැන් මම ඒක download වෙන්න දැම්මා. හරි දැන් ඔයාලට පේනවා ඉතින් මගේ layer එක download වෙනවා. හරි ඒක දැන් මේ විදිහට ඩවුන්ලෝඩ් වුණා. දැන් මම යනවා ඩවුන්ලෝඩ්ස් වලට. මේ පළවෙනියට ඇවිල්ලා තියෙන දැන් මම ඩවුන්ලෝඩ් කරපු එක. එහා පැත්තේ තියෙන එක ගැන වැඩි ගණන් ගන්න එපා. මම ඒක ක්ලික් කරගත්තා. එතකොට ඔයාලට මෙන්න මේ වගේ quick install කියන එක බලා ගන්න පුළුවන්. අපි ඒක දෙමු. install වෙන්න ටිකක් වෙලා යනවා. ඒක ඔයාගේ computer performance එක තමයි තීරණය වෙන්නේ. හරි ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මගේ මේ icon වල MEmu player එකේ MEmu එකයි multi MEmu කියලා දෙකක් එනවා. ඔයාලට පේනවා ඇති. දැන් අපි මේක launch කරගමු. ඔයාලට පේනවා ඇති මේක launch වෙනවා. පළවෙනි පාරින් ඉඳ පොඩ්ඩක් slow වේවි. ඔයාලට මේක launch වෙන අතරතුරදී මේ වගේදී 159 හරි 199 දී හරි මේක ස්ටක් වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ පෙන්නන icon එක ක්ලික් කරන එක. ඒක ක්ලික් කරලා system info කියන එකට යන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ කොටුවක් බලා ගන්න පුළුවන්. එකට ගිහිල්ලා මෙන්න මෙතන මම පෙන්නන instruction කියන එක එකපාරක් ක්ලික් කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට යන්න පුළුවන්. එතකොට එතෙන්දී ඔයාලගේ තියෙන ප්‍රශ්නේ හදාගන්න විදිහ YouTube එකේ වීඩියෝ වලින් එයාලා step by step කියලා දෙනවා. අපි ආපහු අපේ වීඩියෝ එකට එමු. මගේ PC එකෙත් ඒ ප්‍රශ්නේ ආවා. ඒත් මම ඒක හදන්න ගියේ නෑ. මොකද ටිකක් වෙලා යන වැඩක්. ඒ නිසා මගේ එකෙත් පොඩ්ඩක් මේක ලැග් වෙන්න පුළුවන්. ඒක අපි install කරලා ඒක disable වෙච්ච visual features enable කරගත්තට පස්සේ අපේ MEmu player එකේ performance 10 ගුණයකින් වැඩි වෙනවා කියලා තමයි යාළුවා නම් කියන්නේ.
හරි මේ විදිහට අපිට ටැබ් එක ඕපන් වුණා. ඔයාලට මේ විදිහට පෙන්වන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ වගේ වෝල්පේපර් එකක් වැටෙන්න පුළුවන්. ඒක සාමාන්‍ය නෑ, වෙනස් වෙනවා. හරි අපි බලමු. මම එකට WhatsApp ඩවුන්ලෝඩ් කරලා තමයි තියෙන්නේ. ඒක මම කලින් ඩවුන්ලෝඩ් කරලා දාගත්තා. ඔයාලට පුළුවන් මෙන්න මේ පෙන්වන APK කියන එකට ගිහිල්ලා ඔයාලා ඩවුන්ලෝඩ් කරගත්තු Android app එකක් තියෙනවා. මේකට ඇඩ් කරගන්න. මම WhatsApp ඕපන් කරනවා. හරි මේ තියෙන්නේ ඕපන් කරගත්තු WhatsApp එක. මම කනෙක්ෂන් නම් කනෙක්ට් කරලා නැහැ. මගේ රවුටරේ ප්‍රශ්නයක් තියෙනවා. අපි බලමු. හරි අපි WhatsApp වලින් අයින් වෙමු. ඊටු ටික බලමු අපි එතකන්. මෙතනින් ඔයාලට පුළුවන් මේ ස්පීඩ් අප් කියන එක දීලා ෆෝන් එක බූස්ට් කරගන්න. ඔයාලගේ ෆෝන් එකේ තියෙන RAM එක ක්ලියර් කරනවා වගේ මේකෙත් පුළුවන් අපිට ක්ලියර් කරලා ෆෝන් එකේ ස්පීඩ් එක. එහෙම නැත්නම් MEmu ප්ලේයර් එකේ ස්පීඩ් එක වැඩි කරගන්න. ඊළඟට මම ඔයාලට සෙටින් ගැන කියන්නම්. හරි මම සෙටින් වලට යනවා. එන්ජින් කියන එකට යන්න. මෙතන ඔයා කම්පියුටර් RAM එක තියෙන විදිහට ප්‍රොසෙසර් රේට අනුව තමයි මෙතන හදාගන්න ඕන. DirectX දාගන්න. එතකොට ලැග් වෙන එක අඩු වෙයි. මම දැන් මේ විදිහට හදාගෙන තියෙනවා. ඩිස්ප්ලේ එක ඔයාගේ මොනිටරේ රෙසලූෂන් අනුව තමයි හදාගන්න ඕන. වයිඩ් එකක් නම් ඒ විදිහට ස්ක්වයර් කරන්න ඒ විදිහට. ස්ටෝරේජ් එක චර දෙයක් නෑ. තනත් නෑ. ඔයාලට මෙතන පුළුවන් ෆෝන් නම්බර් එක දාන්න, SIM එකත් එක්ක රට ටික චර වැදගත් දෙයක් නෑ. මෙතන ෂෝට්කට් කීස් ටික තියෙනවා. එච්චර තමයි. හරි අපි අපේ වැඩේට යමු. ඔයාලට පුළුවන් මෙන්න මේකට ගිහිල්ලා ඔයාගේ ගේම් එක ප්ලේ කරන ගේම් එක අනුව ඒකේ තියෙන ෆීචර්ස් වලට මේකේ තියෙන බටන් යොදා ගන්න. මම එකක් අරගෙන පෙන්නන්නම්. මේක ගමු. හරි මේක මං හිතන්නේ ෂූටින් වලට පාවිච්චි කරනවා. ස්නයිපර් එකක් වගේ එකක් පාවිච්චි කරනවා නම් ගේම් එකේ මේක පාවිච්චි කරන්න පුළුවන්. තමන්ට ඕන තැනට තියලා ඒක සයිස් එක උනත් හදා ගන්න පුළුවන්. ඔයාලට පේන යට තියෙන settings ලාංඡනයේ ගිහින් සයිස් හදා ගන්න පුළුවන්. ඊළඟට මම හිතන්නේ මේක ෂූට් කරන එක. ෆයරින් වලට පාවිච්චි කරන එක. ස්කිල් ඇටැක්. ඔව් එහෙම එකක් තමයි. ඇඩ්වාන්ස් වල තියෙන ඒ වගේම ටිකක්. GPS, expand sight, zoom, record operations. සාමාන්‍ය දේවල් ටිකක් තමයි ඔයාලට මේක පාවිච්චි කරලා ගේම් එක පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. මේ බටන් මේව යොදා ගන්න පුළුවන්. ඔයාලට ස්ක්‍රීන් එක ටච් කරන ප්ලේස් එකක් තියෙනවා. ඒ ප්ලේස් එක ටච් කරන්න මෙතනට ඔයාලට බටන් එකක් යොදා ගන්න පුළුවන්. ඒ පහසුව තමයි මෙයාලා මේ දීලා තියෙන්නේ. අපි ඊළඟට Play Store එකට ගිහින් බලමු. මං හිතන්නේ යන්න පුළුවන් වෙයි කියලා. මොකද මම සයින් වෙලා නම් නෑ. try කරලා බලමු. කනෙක්ෂන් එක නම් හදාගත්තා. බලමු WhatsApp එක අපිට හදාගන්න පුළුවන්ද කියලා. agree and continue. මෙතනින් වට ෆෝන් නම්බර් එක රටත් එක්ක තෝරලා දුන්නාම ලේසියෙන්ම හදාගන්න පුළුවන්. මම දෙන්නේ නැහැ මොකද මගේ දැන් ෆෝන් නම්බර් එක දුන්නොත් මගේ ෆෝන් එකේ තියෙන account එක නැති වෙනවා. ඊළඟට Play Store එක. මේකට sign වෙන්න ඕන. අපි බලමු. මගේ අර visual features හදාලා නැති හින්දා තමයි මේ විදිහට පොඩ්ඩක් lag වෙන්නේ.
දැන් මේකට ගියාට පස්සේ අපිට සයින් වෙන්න වෙනවා Google Play Store එක පාවිච්චි කරන්න නම්. සයින් වුණාට පස්සේ සාමාන්‍ය විදියට ෆෝන් එකේ වගේ Play Store එක පාවිච්චි කරන්න පුළුවන්. මයිමත් ස්පීඩ් අප් කරගන්නම්. හරි යාළුවනේ, එහෙනම් අපි මේ ගෙන අපු වීඩියෝ එක ඔයාලට සාර්ථක ප්‍රතිඵල ගෙනදලා දෙයි කියලා මම හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්. ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මම උත්තර දෙනවා අනිවාර්යයෙන්ම.